ඔන්න රුපියල් 50000ක වගේ බජට් එකට ඔයාලට ගෙනාවා i5 8 Gen PC build එකක්. Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා MD Computers එකට. ඉතින් ඔන්න අද අරගෙන ආව ඔයාලට වෙනස්ම බිල්ඩ් එකක්. ඉතින් මේක 50000ක් වගේ බිල්ඩ් බජට් එකකට ඔන්න i5 8 Gen PC බිල්ඩ් එකක්. ඉතින් යාළුවනේ මුලින්ම කියන්න ඕනේ හෝමගම ප්‍රධාන බස් නැවතුම් පොළ ඉස්සරහා තමයි MD එක පිහිටලා තියෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය මම අහනවා. ඉතින් මේ වෙබ් එකට ගියාම ඔයාලට පුළුවන් බලා ගන්න පිටිපස්සේ ගහලා තියෙන MD Computers.lk එකේ අපේ ප්‍රොඩක්ට්ස් ලයින් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ලැප්ටොප් වෙනම තියෙනවා. ඉතින් මේ අද අරන් ඇවිල්ලා තියෙන එකක් අමුතු බිල්ඩ් එකක්. අමුතුයි කියන්නේ දැන් සාමාන්‍යයෙන් මෙහෙමනේ අපි ගත්තොත් එහෙම වෙනදා රුපියල් 40000 50000 ගන්න අපි හදන්නේ i5 4 Gen ඒ වගේ එකක්නේ. ඉතින් ඔන්න දැන් අර 2022ට සාපේක්ෂව පරිගණකවල මිල අඩු වෙලා තියෙන හින්දා දැන් පුළුවන් මේ 50000 රේන්ජ් එකට 8 Gen PC එකක් හදාගන්න. මේ හැබැයි මේ බිල්ඩ් එකේ graphic card එකක් include වෙන්නේ නැහැ. ඒතර කෙනෙක් අහා ඉතින් අපරාධ 8 Gen හදොත් වැඩක් නැහැනේ ඔය ගානට වෙන එකක් හදන්න තිබ්බනේ graphic card එකක් දාලා කියලා. එහෙම නෙමෙයි. මේ බිල්ඩ් එකේ ලොකු වටිනාකමක් තියෙනවා. ඒ තමයි සාමාන්‍යයෙන් 50ක් වගේ මුදලක්. අතේ තියාගෙන බිල්ඩ් එකක් හොයන කෙනෙක්ට සාමාන්‍යයෙන් ටිකෙන් ටික අප්ග්‍රේඩ් එකකට යනවා නම් මේක තමයි හොඳම බිල්ඩ් එක. මොකද මේ බිල්ඩ් එකෙන් විතරක් ඔයාලට සාමාන්‍යයෙන් ඉස්කෝලේ වැඩක්, එහෙම නැත්නම් ඔෆිස් එකේ වැඩක්, එහෙම නැත්නම් ෆිල්ම් එකක් බලන්න ඔය වගේ පොඩි වැඩවලට හොඳටම මේ බිල්ඩ් එක මැච් වෙනවා. ඉතින් මේක ටික කාලයක් ගිහිල්ලා graphic card එකක් ගහගත්තා නම් වැඩේ ගොඩ. ඉතින් මේකට RTX 2060ක් 2070ක්වත් අඩුම තරමේ ගහගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපිට හිතුණා සාමාන්‍යයෙන් අන්න මේ වගේ පොඩි මුදලක් අතේ තියාගෙන බිල්ඩ් එකක් හදන්න ඉන්න කෙනෙක්ට i5 8 Gen එකක්ම ඔෆර් එකක් එක්ක හදලා දෙන්න. ඉතින් මේ බිල්ඩ් එකට සමස්ත පිරිවැය කොස්ට් එක යනවා 56600ක්. ඉතින් MD එකකින් හිස්සතින් යවන්නේ නැහැ නේ ඔයාලම ඕනම බිල්ඩ් එකක් එක්ක. මෙන්න මේ RAM එක අපි මේකට යූස් කරනවා DDR4 2666 මෙන්න මේ 8GB RAM එක ඔන්න free of charge gift එකක් විදිහට ලබා දෙනවා. එතකොට මේ බිල් එක රුපියල් 52යි ගාණක් වගේ තමයි සාමාන්‍ය 52000 ගාණක් වගේ තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. ඉතින් ඒ වගේ බජට් එකකට ඔන්න ඔයාලට හොඳ බිල් එකක් ක්‍රියේට් කරලා තියෙනවා. සාමාන්‍යයෙන් මේක අප්ග්‍රේඩ් කරන්න පුළුවන් ප්‍රමාණය ගොඩක් ඉහළයි යාළුවනේ. ඉතින් මේ motherboard එහෙම හොඳ chipset වලින් මේක යූස් කරලා තියෙන්නේ. ඉතින් අපි මේක බලමු මොනවද items කියලා. ඉතින් ඔන්න මං ගාව තියෙනවා i5 8 Gen processor. ඉතින් මේක Core i5 8400 ඒ කියන්නේ i5 8400. ඉතින් දැනට වුණත් ප්‍රමාණවත් මේක ඕනම ගේම් එකක් ප්ලේ කරන්න graphic card එකක් තියෙනවා. ඉතින් මේකේ motherboard එක විදිහට අපි use කරන්නේ මෙන්න මේ Gigabyte brand එකේ B365 motherboard එක. නැත්නම් අර අපි H310 motherboard එක වෙනදාට මේ ගහන්නේ 8 Gen 9 Gen වලට ඔන්න ඒව නැතුව basic motherboard නැතුව හොඳ chipset එකක motherboard එක තමයි use කරන්නේ B365. ඉතින් මේකේ RAM slot දෙකයි ඒ වගේම SATA 4ක් වගේම NVMe slot එකක් M.2 slot එකක් support කරනවා M.2 NVMe. ඉතින් මේ ඔන්න මේ වැඩේට use කරනවා මේක. cooler එක ඉතින් brand new stock cooler එකක් දාන්න යාළුවනේ. ඉතින්
Intel stock කූලරේ මොකද මේක එහෙම ලොකු වැඩක් කියන graphic card එකක් use වෙන්නේ නැහැ. නමුත් මේ processor එකට අපි stock call එක දාලා බැලුවා කොහොමද කියලා අපි බලමු ඒක කොහොමද performance කියලා. ඉතින් ඔයාට හිතෙනවා නම් කූලරයක් ගන්න Seasonic එකක් හරි ඒවට දැන් තියෙන H06 හරි ඒ වගේ එකකට යන්න. RAM එක use වෙන DDR4 8GB DDR4 8GB 2666 MHz RAM එකක්. ඉතින් ඒක free of charge ලැබෙනවා ඔයාලට. ඊළඟට මේකේ SSD එක විදියට 256GB කියන්නේ SSD එක විදියට 256GB M.2 NVMe SSD එකක් තමයි අපි use කරන්නේ. මෙන්න මේක. ඉතින් මේ වගේ build එකක් හදන්න සාමාන්‍යයෙන් ඉතින් game ගහන්නත් නෙමෙයිනේ. ඉතින් basic වැඩ වලට මේක හොඳටම ඇති. ඉතින් games install කරනවම ලොකු විඩක් යනවා. ඒකට වෙනම storage එකක් පස්සේ ගහගන්න graphic card එකක් ගහගත්තාම. supply එක විදියට මොන graphic card එකක් set කරනත් එක්කම 500 watt එකක් ගහලා දෙනවා. ඉතින් මේක 1066GB එකක් වගේ වුණත් ප්‍රමාණවත් මේ supply එකට හොඳටම දරන්න පුළුවන්. ඉතින් casing එක Falcon 8013 casing එක තමයි මේකට set කරලා තියෙන්නේ. ඉතින් fans include වෙන්නේ නැහැ. මේ ඔක්කොම ගත්තොත් 56 ගාණක් වෙනවා. ඉතින් මේ RAM එකේ cost එක අඩුනාම 52යි ගාණකට මේ build එක ගන්න පුළුවන්. ඉතින් 8GB මේ 8 gen නම් මෙතනදී හදන්නේ. ඉතින් අපි මේකෙත් පොඩ්ඩක් ඔය GTA V හරි මොනවා හරි පොඩි ගේම් එකක් play කරලා බලමු. සාමාන්‍යයෙන් අර Intel වල on board performance නම් ගොඩක් අඩුයි. ඉතින් ඒ නිසා මේ graphic card එකක් ගන්න කල් ඔයාලා අනිත් දේවල් වලට හොඳම build එකක්. මොකද මේ 50000ට හදලා තියෙන 6 gen 7 gen වත් නෙමෙයි 8 gen build එකක්. එහෙනම් අපි මේක assemble කරලා බලමු. Just walk right past me. 16? No, they didn't tell you my name. Oh, God damn it, I'm still in the Animus? What a shock you suffered out there. Rebecca, get me out of here. They can't help you, Desmond. You're a broken man. Your mind, it's broken. Broken? I feel fine. So did I. Hey! Look at me now. Let's talk, buddy. Walk with me. What is this place? It's nice, isn't it? We're in the guts of the Animus. The original test program. No memories here, just basic physics, weather simulations. Hello, world. You're lucky someone up there had the sense to plug you in here. It saved your life. Saved it from what? Right now, you should be sitting in a hospital ward, drooling and chewing on your tongue. For now, the Animus is keeping you intact, keeping all your ancestors from collapsing into one big mess. But if you can't find a sync nexus, all those personalities will smash together.
that won't be pretty. A sync nexus. I'm getting there. Hold on. There. Claudia, my dearest sister. I have been in Acre a week now, safe and in high spirits, but prepared for the worst. The men and women who have fed and sheltered me here also give me warning. Get him, you fools! Kill that bastard! Look everywhere! Top to bottom! I want him! That's the oil! I'm going to dig your heart, stubble, and breathe it for you! Now this blazer! It could be anywhere! What the hell are you standing around for? Make yourself useful! You got the stick! කතා